විවිධ දුක්ඛම් කටළු මැද මහත් වූ වෙහෙසක් දරා අදවන් වෙසක් පුන් පොහෝ දිනක ඉපිද ලොවුතුරා බුද්ධත්වයට පැමිණ පරිනිර්වාණයට පත්වී අප මහා දිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ දෙසූ ශ්‍රී සද්ධර්මයේ බිඳුවක් මෙම දර්ශනීය මහා වෙසක් තොරණ මගින් නරඹා ශ්‍රවණය කිරීම ලක්වාසී බෞද්ධ ජනතාවගේ හිත සුව පිණිසම හේතු වේවා. සියලු ලෝක සත්වයින්ටත් සියලු කෙලෙසුන් නැසීමෙන් ලබන අමා මහ නිවන පිණිසම හේතු වාසනා වේවා. තුන් ලොවටම සෙත සැලසී සැමට අමා මහ නිවන් මඟ හෙළි වේවායි. මීරිගම මාකට්හි එක්සත් වෙළඳ සංගමයේ ප්‍රමුඛ සංවිධායක මණ්ඩලය ගෞරවපූර්වකව ඉත සිතින් ප්‍රාර්ථනා කරයි. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.